Habis seperti amara kepada Hasbi bani hulle ko sveda mara. Hipadiri Allah. Heda sidi kali. මහා ගණ ශක්ති පුත්‍රාම ශක්ති. මගේ දරුවට වින කරා. බන්ධන කරා. ආලය දුන්නා. මහෝගන කිව්වා. බදෝෂරණය කිව්වා. ඉතනින් අප්පච්චි මහෝගන ශක්ති විලක්කාඩු. දෙදෙනෙක් වශයෙන් පන්නනවා කාරණේ පුත්‍ර උඹලා කියන්නේ මෙච්චරයි. හා මා දේව මෙච්චර ඉන්නේ කියන්නේ ලෝකෙම තියෙන වැරදි මෙයාට කියන්න තියෙන්නේ. පුත්ත පුත්ත මානික කරම්. සෙල්ලම් පුතෙක්ද? නෝ නෝ. කොච්චරද ඔබ දකින විදිහට ඔබ? විද්‍යනා කසින් ආ ಹುಲ್ಲಾಪುರ ದೆಕ್ಕಚರಿ ආ පාදකර චලන ආ ලීලෙඩ දෙಕ್ಕಡ ආ රක්කಡ. කී දෙනෙක් ඉන්නවද වැඳගෙන? රාමක්ක දුර කතා ඉස්තුන් ගෝඩා ආ විලක්ක ඔන්න අහගන්න ඔක්කොම දන්නේ නැත්තම්. සුවඩකලා ආ. භද්‍රකාලී සුඛත වදිකාඩ ආ. බුද්ධ රක්ෂණ මහා දේව රක්ෂණ ආ ආඩ කරෂ ඉල්ලා සුදේක වටල උඩික්ක එල්ලා වටිකා පංචලක්ෂ්මී පියලක්ෂි ඔක්කොම කෝටි ලක්ෂි සරස්වාදී පුරක්ෂවාසුක්ත දැන් ගොඩක්ලි දුපරක දික්ක බහවරක සත්තම් පැහැදිලි කරලා දීපන් මේ ඉන්නේ. මුළු ලෝකයක් වටින්නා වූ දේශ පුත්‍ර නමක් සත්ත පුත්‍ර නමක් කාල පුත්‍ර නමක් ශක්ත විහාර නමක් දුක්ඛ දේශයක් නමක් භද්‍රකාලක්ෂ පුර රක්ෂ නම ඔය කෝටි ලක්ෂ පුරාගෙන එන්නා වූ වස්තු සම්භාර රකින්නා වූ මහා ගණ ශක්තිය පුරාගෙන ඉන්නා වූ අල්ලා දෙවියන්ගේ පුත්‍රත්නයක් වටේ කොට බැහැ පැත්තේ මන්නේ කා ඕකේ. ඒත් වැඩි කා ඕකේ. විවිධ කාන්ටුට ඇටලි මහ පොළොවත් ශාස්ති පුත්‍ර පුත්‍ර නමක් ලෝකයට පහළ වෙන්න ළඟයි. දසදහස් කෝටියක් භාවනා යෝගී නුඹතුමා දසදහස් පාරමිතා ශක්තිය දුර්ගා දේවී නාම ශක්තිය අල්ලා දෙවියන්ගේ පුත්‍ර රත්න. ඔබ දකින්නවද ඉස්සරහට එන්නේ කවුද කියලා මේ? මහා කාල ශක්තියක් තියෙනවා පරෝගණ ශක්තියක් තියෙනවා භවත්‍ර කාල අල්ප ශක්තියක් තියෙනවා. විතර දේ කරන්න පුළුවන් කරන්න. හදවත ක්‍රිය ප්‍රෝක්ෂණයි බුද්ධ රක්ෂණ පත්තනා කඩ විල්ලෝණ එක්කත් තිරා ඔච්චර කියන්න කවුද අවසර? අල්ලා දෙවියන්ගේ පුත්‍ර නාම ශක්තියක්. ඔබ දන්නවද කොච්චර මොලයක් තියෙනවද? එහෙ මාළෙක් කාටවත් කියන්න බෑ. Will not touch. I request with the ඉන්නේ මනුස්ස කය. බල්ලාකොට ඒශ්වන පුත්‍රයා කොච්චර වාසනාවන්තද? විප්‍රාටික් ශ්වේතන් අල්ලා උඹලා දෙවියන් ඔක්කොම නම් වෙනවා මේ නම. අප්පාඩි ක්‍රිස්මේ උඹලා වැඳගෙන ඉන්නේ. ප්‍රකාශ නැත්තම් දන්නවනේ. වන්නිනාන් අල්ලා දෙවියන් නාම ශක්තිය උඹලා සියලු දේ අල්ලා දෙවියන්ගේ පුත්‍ර නාම ශ්‍රීද ලැබෙයි. අම්මා දේව රක්ෂණ. ස්තුති දෙවියනි. ස්තුති ඔබ කොහෙන්ද දෙවියන්. පැමිණි? අල්ලා දෙවියන්ගේ රටයි. ඔව්. මුහුද එතර ගොඩයි. ශක්ති නාම ළඟයි. දේව සාප නැත්තේ. ඔබට එන්න අවසර දුන්නාද මෙතන? වටේ මන්දන ඛුෂි. එතන ඇවිල්ලා මගේ පුත්‍ර දෙවියන් වටේ. ආ වටේ ඉන්නවා. යා. කොච්චර කාලයක් ඉඳන් ඉන්නවද මේ පුත්‍රයා වටේ? ඊළඟට පරිස් කී දෙනෙක් ඉන්නවද? ප්‍රකාශ ආ. එල කරන්න බෑ. පරිස් කල්ප කෝටි ගාණක් ඉඳන් එන්නේ. දිගංශ මේ මනුස්ස කයකින් ඉන්නේ. බද කිසි කෙනෙකුට බෑ සමානව වෙන්න මෙයාට. දෙන දේශනා හොයන්න බෑ. දෙන බලය බෑ. තප්පරෙන් අයින් කරලා දාන්න පුළුවන් ඕන. ඊළඟට ඕන දෙයියෙක් බයයි. පරිස් මෙයාට තීන්දුව తీරන ගන්න දීලා තියෙනවා. මිලක් හදන කිසි කෙනෙක් දෙයියෙක් මෙයාට සමාන නෑ. කවි වැඳලා ක්‍රිෂ්ණ දික් කරොත් දික් කරා තමයි. වටේ දිග ඉල්ලුවොත් ඉල්ලුවා තමයි. වේදා එළවුවොත් එළවුවා තමයි. කෙරුවොත් කෙරුවා තමයි. ඉදිරියට පහළ වෙලා කෙනා ලෝකයක් සතුටු කරන කෙනා මුළු රටේම නීතිය එක ලෙස පවත්වන කෙනා. බල්ලාගති තේග අට අටක් දීපන් දනුවන් පුතේ. දීපන් දනුවන් පුතේ. විත්තාಳ මම එකඟයි. උඹලා තමයි ඉන්නේ ආවත ඒව කරන්නේ. මම එකඟයි. වීර සුපුත්‍ර නාම ශක්ති මන්දාඩ කමඳුරවා දේවතා. දෙව්ලෝක ඉස්සර පැමිණි. අස්පිදාඩ රත්නා ජය. බුද්ධ රත්නයයි ධම්ම රත්නයයි ඔබ හිටපු තැන පලයන්. ඔබ හිටපු තැන බලන්න.